මට වෙන්නේ මුලින්ම මඩුව අවුලා වගේ නේද අන්තේ. නෑ හරි යන්න හරි. වට දැනීමක් තියෙනවනේ දැන්. අයියෝ වත් එක ඇවිල්ලාම තමයි. මේ ඇවිල්ලා දැලි බිත්තරයක්. දැල්ලගේ ගෙම්බි දැල්ලගේ බිත්තරයක් මේ. කටු දෙකක් තියෙනවා. අඩුනේ. ඉස්සරහට වාසියක් ගහලා දෙයියනේ. අම්මන්ට හුඩු. කැමරා එකයි වතුර. දැන් අපි නාන්න කරන්න යනවනේ මූදේ. මූදේ නාන්න යනකොට මෙයාව ඉතින් පොළොවේ ඉන්නවා කියලා පේන්නේ නෑනේ. ඉතින් අඩිය තිබ්බත් මේක උඩට මෙයා කට්ටේ මෙහෙම දාමලා අයිනවා. හරි පුතේ එහෙනම් මෙයාව අපි රිලීස් කරමු ආ. ඔව් යන්න ඔයා. හරි ජේසුපීට ඒවා යන්න. යන්න පුතා. යන්න පරිස්සම යන්න. එන්න එපා. මේ සීනක්කාලිය නෙමෙයි මේ S3 කකුඩ්ඩක් තමයි මේක. මේ S3 කියන්නේ ඉතින් මේ ඩොට් උනට තමයි. හරි එහෙනම් මල්ලියෝ අපි දැල් ටික අල්ලන ගමන් ඉන්නේ. මම පටන් ගන්නවා. වැඩි පටන් ගමු නේද? අනිවාර්යෙන්. එහෙනම් ජේසුපීට ගිහලා අපි වැඩේ කරමු. මුලින්ම ඇන්කරේ තමයි එන්නේ. මොකද මේ අපි දැලට දානවනේ කෙරවලට ඇන්කරය. ලොකු ඇන්කරයක් දානවා. මොකද දැල අදිනවා. දැල දිය කරට අදිනවා කියලා. ඕයා. අපි සෑහෙන දවසක් පස්සේ නිකන් තේනේ මඩු දෙලක් උස්සන්න. හැමෝම ගොඩක් කාලෙකින් මමත් ලංකාවේ හිටියේ නෑ. රස්සාවට ආවෙත් නෑ. මේ වීඩියෝ එක ෆිල්ම් වෙන්න දෙයනේ කියලා අපිට මාළු ටිකක් දෙන්න ඕන නැද්ද? අනිවාර්යයෙන්ම. ඔන්න අපි දැන් ආරම්භය අරන් ඉවරයි. දැන් අපි වැඩේ කරන ගමන් ඉන්නේ. ඉතින් දන්නවනේ. අපි ඉතින් මඩු දැල් කියොත් ඒ නිලන්තය තමයි අපේ මේ සෙල් ෆිෂර්මන් එකේ. ඉතින් ඔන්න මඩු දැල් නිලන්තය අල්ලන්න පටන් ගත්තා. දැන් වෙලාව පාන්දර 4ට වගේ නිලන්තය. ඔව් 4ට වගේ. අපි 3 මාට්ටක පිට උන්නේ. නෑ නේ. 3 මාට්ටක තමයි අපි බෝට්ටුව වාගත්තේ. තනියම වාගන්නත් එපා. තනියම වාගන්න ඉදින්නේ. ඔව්. හරි මල්ලි. වාසියක් තමයි. ඉතලා මාළු කුරියා දෙයනේ කියලා. වැඩි ලොකු මාළු නෙමෙයි ඉතින් පොඩි මාළු. ඒත් කවන්න මොන හරි නැද්ද? අනිවාර්යෙන්ම මොන හරි එන්න තමයි ඕනේ. අනිවාර්යෙන්ම. ඉස්දල්ට වැඩිය. මොකේ නිලන්තේ? වැලි මඩු පැටියෙක්. වැලි මඩු පැටියෙක්. කට්ට පොඩ්ඩක් කඩාගමු. කටු දෙකක් තියෙනවා. තව එකක් තියෙනවා. අතෙන් කරන්න පුළුවන්. අතෙන් කළා රිස්ක් එකක් ගන්න ඕනේ නෑනේ. අනිවාර්යෙන්ම. අර අඩුව තීත්‍ය අත පුච්ච ගන්න ඕනේ නෑ වගේ තමයි. නෑ සමහර දියවරු ඉතින් පුරුදුලා අතෙන් කඩන්න අපි ඉතින් ලේසි ක්‍රම හොයාගත්තා. හොඳයිනේ. ඉතින් හැමදේම ලේසි. අප්ඩේට් වෙන්න එපා. ඉස්සරහට වාසියක් ගහලා දෙයියනේ. දැන් කිලෝ කීයක් වගේ ඇදිනේ යන්නේ? සාමාන්‍ය කිලෝ 5ක් විතර වගේ. මොකද පැටියෝ ඒක කියන්න බෑ. මේ දැන් මම එලන්නේ මහා ලොකු මඩු දැල් නෙමෙයි. මං එලන්නේ සාමාන්‍යයෙන් පොඩි දැලක් එලන්නේ. පොඩි ඇස් තියෙන. ඒ කියන්නේ ඇහැක් කියන්නේ දැන් මේ වගේ කොටුවක් තියෙන. හරි? ඔව්. දැන් සමහර මේකේ ඩබල් තියෙන ඒවා තියෙනවා. මම ඉස්සෙල්ලත් අපේ වීඩියෝ එකේ කියලා දිනවා මේ ඒක එලන්නේ නැහැ. මොකද අපි එලන්නේ නැහැ මහා ජම්පුරෙන්. එහෙම එලන්නේ නැහැ. මොකද එහෙම මේ ඇවිල්ලා දැලි බිත්තරයක්. දැල්ලගේ ගෙම්බි දැල්ලගේ බිත්තරයක් මේ. ඉතින් දැලි පොකුරක්. එයා දැලේ තියලා ගිහිල්ලා අපි ඉතින් වතුරටම දාමු ඒක. දැල්ලා බිත්තරේ බැඳලා තියෙන දැල වටේම. ඊයේ නැද්ද නේ? ආසම ගෝස් එක ඉතින් නැද්ද? පියපුතු උරුමය. අයියෝ. ඒක අනිවාර්යයි යන්නේ. මොකද මේ මොන දේ තිබ්බත් මොන දේ කරත් මට මේක කරනවා වගේ නෑනේ. ඊට සිරි මේක ඕනමයි.
දැන් ඇබ්බැයියක් වෙලා තින්නේ. අඩිට් වෙලා කියන හොඳටම. ඒක දැල් කැල්ලක් කැල්ලුවා ඉතින් එක තමයි ආවේ. සතුටෙන් නෑ පුතා බඩු කොහොමත් එනවා. සුවර්මයි. බෑවෙක් ඉන්නවා ඉතින් ඒකනේ. ඒකයි මේ මාළුවෙක් නැත්තේ නැත්තම් මාළු මොනවට එන්න ගියා. මේ කැස් බෑව වුණාම තනිකර දැල උඩ තියා ගන්නවනේ. මේ දැල උඩින් තියෙන ඔය මුරල් දැල වගේ. මේ මුණාම මඩුව ඉන්නේ සාමාන්‍ය නෙමෙයි මඩුව ඉන්නේ කොහොමත් පොළොවේනේ. ඔව්. අඩියම තමයි මඩුව ඉන්නේ. ඉතින් කැස් බෑව ඉන්නේ උඩනේ. උඩ ඉඳලා යට ගිහිල්ලා හුස්ම අරන් එනකොට ඉතින් දැලේ පැටලිලා. ඉතින් මාළු පැටියෙක් කව් වෙන්න ඉඩක් නැහනේ. මම පටලගෙන ඉන්නේ අනේ. ඔව් අනේ හොඳටම පටලගෙන ඉන්නේ. බේරන්න ගියාම කොඳු කඩලා යනවානේ. දැලත් ඉවරයි. කොන්දත් ඉවරයි. ඔයා. අන්න මුරලෙක්. උන් එම් පැන යනවදනේ? ඔව් ඔව්. මුරල සාමාන්‍යයෙන් පැනමයි යන්නේ. උඩවල් 3ක් 4ක් දාගෙන ඉතින්. අම්මන්ට හුඩු කැමරා එකයි වතුර පොඩ්ඩක් බලාගෙන මම වතුරම ගහන පොඩ්ඩ ඇත්තලා ඉන්න පුතේ. දැලි දා ගන්නෙ නැතුව ඉතින් මොවත් බේරලා යවන්න ඕන. හරි පුතේ එහෙනම් මෙයාව අපි රිලීස් කරමු ආ. ඔව් යන්න ඔයා. හරි ජේසුපීට ඒවා යන්න. යන්න පුතා. යන්න පරිස්සම යන්න. එන්න එපා. එන්න පුතා ඉතින්. හරියම ඉතින්. පොඩ්ඩක් සීතලයි වගේ නැද්දනේ? ඒ උතුරු කන්නේ? ඒකයි. අනිත් දෙසැම්බර් මාසේ. ඔව් දැන් අර කැස් බෑවත් වතුර ගහව ඔයාට. එන්න. දැල් එළුවේ මේ කීරවගෙන ඉන්නන්ද? මං ඊයේ දවල් මේ හවස දැල් එළුවේ මල්ලියෝ 5ට වගේ. තනියම ඇවිල්ලා එල්ලාලා ගියා. ඉතින් මේ දැල නිලන්තය තනියම කොහොමද එළුවේ කියලා බලන්න අපි කලින්ම කරපු වීඩියෝත් තියන්නේ නැන්දේ නේ. පළවෙනි වීඩියෝ එක. ඉතින් ඒ වීඩියෝ බලා ගන්න පුළුවන් තනියම කොහොමද දැල් එලන්නේ කියලා මූදේ. බැහැයි කියලා දෙයක් නැහැ ඉතින් හිතුවොත් හැමදේම පුළුවන්. ඒත් ඉතින් අමාරුයි දෙන්නෙක් කරන ජොබ් එකක් අපි මේ තනියම කරන්නේ. අනිවාර්යයෙන්. දියකඩක් හොයන්න බෑ මාමා. දියකඩ මොකුත් නැහැ වගේ තමයි. කක්කුට්ටෙක්. මේ සීනක්කාලී නෙමෙයි මේ S3 කක්කුට්ටෙක් තමයි මේක. මේ S3 කියන්නේ ඉතින් මේ ඩොට් 3ට තමයි. අපේ භාෂාවෙන් S3 කියලා කියන්නේ මූ තමයි. මේ හරි දරුණු සතෙක් තමයි මොකද දැල විනාශ කරනවා අනිත් උන්ට වැඩිය මාර ස්ට්‍රෝං මේ කකුල. ඔව්. මස නෑ වගේ වැඩි නේද? මස නෑ අර අනිත් කකුලව තමයි මස තියෙන්නේ හොඳට. තවත් කකුට්ටෙක් එනවා කියන්නේ දැලත් ඉවරයි. ඒ හරියම විනාශයි. වතුර පාරක් කණ්ඩ වෙන්නේ පස්සට යනවා. ඔව් සයිඩ් එකට එලා ඉන්න. මොකද බේරන්න ගියාම එපා වෙන්නේ නැනේ. මේ කොළ කැස්ලා වනේ ඔක්කොම බටුද? බටුවේ කොළයක් නෙමෙයි. බටු කොළ කැස්ලා කියන පේරාම යන්නේ. ඒකෙන් නෙමෙයි. ඕ යන්න. දැන් දල දාගන්න තියෙනවා. අතවලම ඉන්නේ නේ යාළුවා. ඔව් අනේ. මේ සත්තු දැන් හුලං ගහනකොට ඈත මූද තනිකර සීතලයිනේ. මෙයා මේ වතුර හොයාගෙන එනවා ගොඩ බිම රස්නේ වතුර ටිකක් හොයාගෙන එනවා. ඈත ඉන්න බෑනේ හුලං ගහනකොට.
ඒක නැත්නම් කාලයකට මේගොල්ලෝ නෑ. ඇත්තෙම නෑ. මේ උතුරුකම් කාලේට තමයි මේ පැත්තට එන්නේ. ගොඩ බිමට එනවා. යාපුවම පේනවනේ අපිට දෙනවද? ඒ වුණත් ඉතින් ඒගොල්ලෝ අපි කොහොම හරි කරලා නේ. පුළුවන් අනිවාර්යෙන්ම යවලා දාලා ගන්නතේ නේද? අනිවාර්යෙන්ම 100%ක්. මා බලන්නේ අර පුළුවන් තරම් බේරි යන්න තමයි නේ. යන්න තමයි. එයා දන්නේ නැහනේ අපි බේරයි කියලා. අන්න ඒකනේ ඒක දන්නේ එයා බේරෙන්න මෙයා try කරන්නේ. ඒ අර බේරෙන්න කියලා තමයි ආ දැලා පටල ගන්නේ නේ. ඔව් අනේ. යන්න අම්මා. නෑ ඌ කැරි ඉතින් වද දෙනවා මට ඉතින් ඉවර කරන කම්ම වදයක් තමයි දෙන්නේ. සතුටයි ඉන්න ටිකක් ඉන්න ඉවසලා. යන්න. ඕකේ ගොඩක් දුරට කියලා 75ක් ඉවරයි. කොන්ද රිදෙනවා. ඔව්නේ. හරි ඕකේ යන්න. ඒකුත් එක්කම ඉන්නේ ආ. ඒ මඩුවකුත් නෝ නේද? ඔව් අනේ. හා යන්න. එත් ඕකේ. මූ කට. යන්න. ඔව්. පාගෙන ඉන්නේ යන්න. මේකත් ගමු. අන්න. මෙයත් මඩුවෙත් තමයි. මේ වැලි මඩුවෙත් තමයි. ආලු ඉතින් තේරෙනානේ හවුවෙන්න මොනාරි ගියා බෑනේ ඉතින් මේ කැස් බෑවත් එක්ක බෑ. මට වෙන්නේ මුලින්ම මඩුව අවුලා වගේ නේ නැන්තේ. පස්සේ කැස් බෑ අවුන්නේ නැති නේ. යන්න හරි. වට දැනීමක් තියෙනවනේ දැන්. ඊට වත් එක ඇවිල්ලාම තමයි. එල. මඩුව ගත්ත ගමන් කට්ට කඩා ගන්න නැන්තේ නේ. ඔව් නැත්තම් ඉතින් මෙයා වලිග වනනවා. එංගන යන්නොත් ලොකු ඩැමේජ් එකක් වෙනවා නේ. අම්මෝ දෙයියන්ට කියලා ඉතින් යාඥා කරලා තමයි ගෙදරින් එන්නේ. අරස්සා කරන්න කියලා. අපිට ඉතින් ජීවන වියදම හොයාගන්න අපි එන්නේ. අනිවාර්යයෙන්ම. වෙන්න එපා කියන එක. හැමෝටම එහෙමයි. අපේ බලාපොරොත්තුවත් එහෙමයි. අපිටත් කරදරයක් වෙන්නේ නැතුව ඉතින් පරිස්සමෙන් හැමදේම කරගන්න. පීරම් වෙන්න කියලා තමයි එන්නේ ගෙදරින්. මම පස්සේ වෙරගමු. ඔව් දාගමු නේ අපි එදා වගේ. ඔව් දාගමු අපි පැත්තේ. දැන් අන්න ඒක තමයි. දැන් මේ හරියටම ගෙස් කරලා කියන්න බෑ. මෙයාගේ එක කට්ටයි තිබ්බි. දැන් සාමාන්‍ය වැලි මඩුවේ කටු දෙකක් තියෙනවා. අඩු වෙන්නේ ඉන්නේ. එලි මඩුවේ ගියේ නැත. මේකත් වැලි මඩුවේ. චූටි බට්ටෝනේ එන්නේ. තියෙන පැත්තෙන් නෙමෙයි අනිත් පැත්තෙන් තමයි ගණ්ඩත් ඕනේ. උලක් නේ තියෙන්නේ. එයාගේ මේ පැත්තට කටු වගේ අනිත් පැත්තට තියෙනවා නේ. ඔව් මේ කීයක් තලේ වගේ මේ පැත්තට කටු තියෙනවා. දෙති. මේ උල මේ පැත්තෙන්ම ගන්න ඕන. මේ පැත්තෙන් ගන්න බෑ. එයාගේ දෙකක් තියෙනවා. කටු තියෙන්නේ නේ. දැන් මෙයාවත් කන්න මාළු ඉන්නවනේ මෝරු වගේ මාළු මෙයාට ගහනවනේ. එයා බීරෙන්ට තමයි ඒ සාමාන්‍ය මෙහෙම පෑගුණොත් මෙයා වලිගෙන් මෙහෙම අයින්. එතකොට තමයි එන්නේ. දැන් අපි නාන්න කරන්න යනවනේ මූදේ. මූදේ නාන්න යනකොට මෙයා ඉතින් පොළොවේ ඉන්නවා කියලා පේන්නේ නැහනේ. ඉතින් අඩිය තිබ්බත් මේක උඩට මෙයා කට්ටෙන් මෙහෙම දමලා අයිනවා. පොඩි උනාට පටලගෙන හොඳට දැන්ට ආපු මඩුව 3 දෙනා අපිට. ඉතින් මල්ලියෝ ඉතින් අද රස්සා ඉවරයි. මොකද මේ
අද නම් වාසියක් නැහැ. මොකද කැස් බෑව ගොඩක් හවුවෙච්ච ඉඳා. කකුටු 4-5 දෙනෙකුයි මඩුව 3 දෙනෙකුයි තමයි අද රස්සාව. ඉතින් මොනව කරන්නද ඉතින් try කරලා බලන්න එපා හවුනව නැතනේ. අනිවාර්යෙන්ම. මේ 3 දෙනාට අපිට දුන්න එකට අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ. කරන්න ඕනේ. ඉතින් රුපියල් 6000 5000 විතර ඉන්නවා. ඉතින් අර කැස් බෑව සෑයන වටන සතුනේ ඉතින්. ඉතින් නිදාස් කරා ඉතින් කැස් බෑව හින්දා තමයි අපිට මාළු නැත්තේ. නැත්තම් සුවරකටම හවු වෙනවා. මේවල් නැද හවු වෙනවා සුවරකටම. කැස් බෑව හවු වුණාම දැල ඔක්කොම උඩ. ඉතින් මඩුවා ඉන්නේ යටින්නේ. මඩුවට පැටලෙන්න බෑ. කැස් බෑව තනි කර උඩින් ඉන්නේ. ඉතින් ඒකින්ද තමයි මේ මාළු නැත්තේ. ඉතින් ආයෙ දවසක අපි try එකක් දාමු ඉතින්. අනිවාර්යෙන්ම. ගොඩක් ඉතින් ආසම මඩුදල් තමයි. ඕගොල්ලෝ මොකුත් කියන්න එපා. අපි මේ මඩුදල් තමයි ආසම. කියන්නේ මේ බෝට්ටු පිරෙන්න අපි මාළු අල්ලලා තියෙනවා. ඒ හින්දා තමයි මේක ආසාව තියෙන්නේ. ඉතින් අපි ඉස්සරහට ගේමු මේ වගේ වීඩියෝ එකක් අනිවාර්යෙන්ම දෙනවා කොහොමද මේ බලමු ඉතින්. එහෙනම් මේක විකුණ ගන්න යන්නත් ඕන මල්ලියෝ. මේකින්ද අපි යන් ගොඩට. යන් දැන් සෑයන පැය භාගයක් විතර යන්නත් එපා. යන්. හරි. එහෙනම් අපි හම්බෙමු. යා. Quality අරන් ගිහලා ටක්කා විකුණ ගමු කියලා තයිනේ. අනිවාර්යෙන්ම ඉක්මනට යන්න ඕන ටයිම් එකකුත් නැහැ. පාසල තියෙන්නේ වෙලා ගියා පොඩ්ඩක් එන්න. ඉතින් එල්ලමට යන්නත් තිබෙන මේක අර. ගන්න යා. හරි දැන් අපි මාල් ටික අල්ලගත්ත ටක් ගාලා අරන් ගිහලා ලෙල්ලෙන් විකුණ ගමු. දැන් මාල් ටික කොල්ල ආවනේ අපි. ඔව් මාල් ටික විකුණලා ආවේ දැන් ඉවරයි. දැන් මේ දැල ඇදලා දාලා බේරුම් කරලා ඉතින් ආයෙ දවසක එලන්න පටව ගන්නවා ඉතින්. ආයෙ දවසේදී chance එකක් බලමු. අද එච්චර ලොකු වාසියක් නැහැ. ආයෙ දවසේ වීඩියෝ එකක් ගේමු. ලස්සන වීඩියෝ එකක් ගේමු මාළුත් එක්කම. අනිවාර්යයෙන්. සුපිරි වීඩියෝ එකක් ගේන්නම් වෙන්නව. වැඩ ටිකක් තියෙනවා මල්ලියෝ කරගන්න. මේ පොඩ්ඩක් වෙලාව මදි. දැන් අපි ආයෙ දවසක හම්බෙමු එමෙයිද? අනිවාර්යයෙන්. එහෙනම් ජය වේවා.